අද අපි ඇවිල්ලා ඉන්නේ කටුබැද්ද මෙරාසික් ස්ටුඩියෝ එකට. මෙතන අපි acoustic correction එකක් කරා. මේක ඕන මට කතා කරේ මේකේ මේක room එකක් තිබ්බා කලින් මෙතන. හැබැයි ඒක හදලා තිබ්බේ වෙනම purpose එකකට. ඉතින් අපි ඒක වෙනස් කරා home studio එකක් විදිහට. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ පැත්තේ තියෙනවා control room එක. ඒ වගේම මෙහා පැත්තේ පොඩි live room එකක් තියෙනවා. voice recording එකක්, guitar recording එකක් වගේ කරගන්න පුළුවන් වෙන විදිහට හදපු. ඉතින් අපි මේකට ප්ලෑන් කරා මේකේ reverberation time එක control කරලා මේකේ speaker system එක හරියට align කරලා අපි දැන් හදලා තියෙන්නේ මේකේ size එක ගැන මම කිව්වොත් එහෙම control room එකේ තියෙනවා මේ අතට අඩි 8යි අඟල් 11ක් මේ අතට අඩි 10ක් තියෙනවා සහ උස අඩි 9ක් තියෙනවා. ඉතින් ඒකත් එක්ක අපි calculate කරා කලින් මේකේ තියෙන surfaces එක්ක panels place වෙන්න ඕනේ විදිහ ඔයගොල්ලන්ට පේනවා ඇති. මෙතන panels තියෙනවා ඊට පස්සේ උඩ දාලා තියෙනවා. මෙතන cloud panel set එකක් තියෙනවා. ඒ වගේම face straps දාලා තියෙනවා මෙතනට සහ මෙතන තව panels දෙකක් දාලා තියෙනවා. ඉස්සරහට මෙතනට diffuse එකක් add කරන්න බලාපොරොත්තු වෙනවා QRD එකක්. මෙතන තියෙන cancellations එක අපි calculate කරලා හරියටම diffuse වෙන frequency එකට අපි diffuse එකක් මෙතනට add කරන්න plan කරලා තියෙනවා. ඉතින් අපි බලමු අද මේ correction එක කරාට පස්සේ අපි අද ආවේ හරියටම අපේ calculation එක execute වෙලා තියනවාද අපි expect කරපු විදිහට මේ room එක improve වෙලා තියනවාද කියලා check කරන්න අපි ආවේ. ඉතින් අපි බලමු කොහොමද මේකේ වැඩේ වෙන්නේ කියලා. ඔගොල්ලෝ මේ දකින්නේ Merasic ස්ටුඩියෝ එකේ correction එකෙන් පස්සේ අපිට හම්බුණ reverberation time graph එකයි spectrogram එකයි. මේ graph දෙක බැලුවම ඔයගොල්ලන්ට පේනවා වගේම මේ room එක සෑහෙන හොඳට high end එක අතින් high frequencies අතින් acoustically control වෙලා තියෙන්නේ. හැබැයි ඔයගොල්ලන්ට පේනවා low end එකේ පොඩි peaks කීපයක් සහ cancellations කීපයක් තියෙනවා. ඒකට හේතුව තමයි room modes. room modes කියලා කියන්නේ room size එක පොඩි වෙනකොට small size එකේ studios වල dimension එකත් එක්ක build up වෙන standing waves ඉඳලා ඇති වෙන ප්‍රශ්නයක්. ඉතින් පොඩි studios වල මේක acoustically treat කරලා 100%ක් solve කරන්න අමාරු ප්‍රශ්නයක්. ඉතින් මේක ඊළඟ improvement එක විදිහට බලාපොරොත්තු වෙනවා මේ peaks සහ cancellations ටික පුළුවන් තරම් තව minimize කරන්න මේ studio එකට digital correction එකකුත් add කරන්න. ඉතින් ඒ වීඩියෝ එකත් අපි ඔයගොල්ලන්ට ඊළඟ බ්ලොග් එකක් විදිහට අරන් එන්න බලාපොරොත්තු වෙනවා. අවසානයේ වශයෙන් මම අපේ ප්‍රොජෙක්ට් එක යනකොට ගත්ත වීඩියෝ ක්ලිප්ස් ටිකක් ඇඩ් කරනවා. ඉතින් මේ වගේම තවත් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකින් අපි ආපහු සෙට් වෙනකන් channel එකට subscribe කරලා මේ වීඩියෝ එක share කරලා සෙට් වෙලා ඉන්න. අපි ඊළඟ වීඩියෝ එකකින් ආපහු හම්බෙමු. Thank you very much.